මිනිස්සු කොච්චර හීන පස්සේ දිව්වත් මේ ඇත්ත ටික කවදා හරි තේරුම් ගන්නම වෙනවා. පොඩ්ඩක් හිතන්න. ඔයා කොච්චර සල්ලි හම්බ කළත් දවසකට කන්න පුරුවන් වේල් තුනයි. ඔයාගේ මන්දිරය කොච්චර විශාල වුණත් රෑට නිදා ගන්නකොට ඔයාට ඕන කරන්නේ අඩි 6ක ඉඩක් විතරයි. ඔයා පදින වාහනය කොච්චර සුඛෝපභෝගී වුණත් පාරේ ට්‍රැෆික් එකේ ඉන්නකොට අපි හැමෝම ඉන්නේ එකම පොලීමේ. ඇත්තම දේ මොකක්ද දන්නවද පුතේ? හැමදාම උදේට ඇස් ඇරලා බලන එකම ලොකු තෑග්ගක්. තමන්ගේ පවුලේ අයත් එක්ක සැනසීමෙන් නින්දට යන එක තමයි ජීවිතේ ඔයා ලබන ලොකුම වස්තුව. ඉතින් අපි ආපහු හැරිලා බලමු මේ ගෙවුණු අවුරුද්ද ගැන. මං කිව්ව කරුණු ඇත්ත නේද? සල්ලි පස්සේ දිව්වා ඇති. මේ ලබන්නා වූ නව වසරේ අපි හැම දෙයකටම වඩා අපේ හිතේ සතුටට, මනුස්සකමට සහ අවංකකමට මුල් තැන දෙමු. අපි එහෙම වුණොත් පුතේ මේ ලෝකය මීට වඩා ගොඩක් ලස්සන වේවි. සැබෑ සතුට තියෙන්නේ හිතේ සැනසීම ඇතුලේ. මම අප්පච්චි.